කොරියන් වාක්‍ය රටා පාඩම් මාලාවේ 19 වෙනි පාඩමත් එක්කයි ඔබ සම්බන්ධලා ඉන්නේ. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා හනාදෝ කියන වචනය භාවිතා කරමින් වාක්‍ය කාණ්ඩ 15ක් සාකච්ඡා කරන්න. මේ වචනය පිළිබඳව ඔබ මේ වෙනකොටත් යම් මට්ටමකම දැනුමක් ඇති. හනා කියන්නේ ඉලක්කම් ක්‍රමයෙන් ගත්තන් පස්සේ ඔයා දන්නවා හනා තුරු සෙත් ආදී වශයෙන් ඉලක්කම් ක්‍රමයක් තියෙනවා. ඉල්දී සම්සා වශයෙන් තවත් ඉලක්කම් ක්‍රමයක් තියෙනවා. මේ අතර හනා කියන එකට දෝ කියන තව ව්‍යාකරණ ප්‍රත්‍යකුත් එකතු වෙලා තියෙනවා. මට එහෙම හිතුනොත් එහෙම මෙහෙම අදහසක් එන්න පුළුවන්. එකක්වත් කියන අදහස දෙන්න පුළුවන්කමකුත් තියෙනවා. ඇත්තටම මේ වචනේ එකක්වත් කියන අදහසක් තියෙනවා. ඒ වගේම චුට්ටක්වත් කියන අදහසත් මේ වචනේ තියෙනවා. ඉතින් මේ වචනේ චුට්ටක්වත් කියන අදහස ඇතුව වාක්‍යයක් නිර්මාණය කරනවා නම් එතනදී ඒ වාක්‍ය කාණ්ඩය නැතාර්ථයෙන් යුක්ත වාක්‍ය බවට පත් වෙන්නට තියෙන ප්‍රවණතාවයේ 100%ක්ම දකින්නට ලැබෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ වාක්‍ය ක්‍රමය සකස් වෙලා තියෙන්නේ. අනාදෝ කියන එකෙන් එකක්වත් කියන අදහසත් ඒ වගේම චුට්ටක්වත් කියන අදහසත් දෙනවා. එතනදී නැතාර්ථ අදහස තමයි මෙතනදී ගම්ම්‍ය වෙන්නේ. ඉතින් ඒ අනුව අපි කතා කරන්නේ මේ කාරණා දෙකේදී එකක්වත් කියන එක නෙවෙයි චුට්ටක්වත් කියන අදහස දෙන්න භාවිතා කරන අනාදෝ කියන වාචනය භාවිතා කරමින් වාක්‍ය කාණ්ඩ 15ක් නිර්මාණය කරන්නයි අපි බලාපොරොත්තු වෙන්නේ. අපි එමනම් වාක්‍ය එකින් එක සාකච්ඡා කරමු කොහොමද මේ අනාදෝ කියන වචනය භාවිත කරමින් වාක්‍යයන් නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. චුට්ටක්වත් බය නැහැ. හනාදෝ අම්මුසෝවෝයෝ. හනාදෝ අම්මුසෝවෝයෝ. හනාදෝ අම්මුසෝවෝයෝ. අර මනුස්සයා පොඩ්ඩක්වත් හිනා වෙන්නේ නැහැ. චෝසරාම් හනාදෝ අන්නුක්කියෝ. චෝසරාම් හනාදෝ අන්නුක්කියෝ. චෝසරාම් හනාදෝ අන්නුක්කියෝ. පිලිපීනේ චුට්ටක්වත් ප්‍රශ්නේ නැහැ. පිලිපීනෙන් හනාදෝ අන්තවෝ. පිලිපීනෙන් හනාදෝ අන්තවෝ. පිලිපීනෙන් හනාදෝ අන්තවෝ. කොරියන් භාෂාව චුට්ටක්වත් අමාරු නැහැ. හංගුම් මාරෙල් හනාදෝ අන්නොරියවෝ. හංගුම් මාරෙල් හනාදෝ අන්නොරියවෝ. හංගුම් මාරෙල් හනාදෝ අන්නොරියවෝ. අද චුට්ටක්වත් සීතල නැහැ. ඔනරෙන් හනාදෝ අන්චුවෝයෝ. ඔනරෙන් හනාදෝ අන්චුවෝයෝ.오늘은 하나도 안 추워요. 주택과 리덴네네. 하나도 안 아파요. 하나도 안 아파요. 하나도 안 아파요. 마트 주택과 구두하래약네. 나 하나도 안 궁금해요. 나 하나도 안 궁금해요. 나 하나도 안 궁금해요. 주택과 아느트르다에게네. 이카세레약 내갈아발란네코. 하나도 안 위험해. 한번 타봐. 하나도 안 위험해. 한번 타봐. 하나도 안 위험해. 한번 타봐. 주택과 세르네 갈아발란. 하나도 안 매워. 먹어봐. 하나도 안 매워. 먹어봐. 하나도 안 매워. 먹어봐. 에아가와는 혼자 기심의 대학네. 그에게는 좋은 데가 하나도 없어요. 그에게는 좋은 데가 하나도 없어요. 그에게는 좋은 데가 하나도 없어요. 코리아와겐은 단네 기심의 대학네. 한국에 대해서 아는 곳이 하나도 없어요.
한국에 대해서 아는 곳이 하나도 없어요. 한국에 대해서 아는 곳이 하나도 없어요. 망가벌 살리 좋다고 왔네. 저는 돈이 하나도 없습니다. 저는 돈이 하나도 없습니다. 저는 돈이 하나도 없습니다. 기아우르데 시터리트에 힘을 보다고 왔다더니네. 작년 겨울에는 눈이 하나도 안 왔어요. 작년 겨울에는 눈이 하나도 안 왔어요. 작년 겨울에는 눈이 하나도 안 왔어요. 고약이에는 가르나브 보다과 비싸서가라는데 당신이 하는 말은 하나도 못 믿겠어요. 당신이 하는 말은 하나도 못 믿겠어요. 당신이 하는 말은 하나도 못 믿겠어요. 마음은 애견은 좋다고 왔다네. 나는 그곳에 대해서 하나도 모르겠어요. 나는 그곳에 대해서 하나도 모르겠어요. 나는 그곳에 대해서 하나도 모르겠어요. 마미히타 누나한테 배들려 된 하나도 깨는 와전에 바비타 그럴라 와케 니르마니 카란니 코홈마티 키엘라 ඉතින් ඔයාට පැහැදිලි දැන් අනාදු කියන වචනේ එකක්වත් කියන අදහස දෙන්න පුළුවන් වගේම චුට්ටක්වත් කියන අදහස දෙන්න පුළුවන්කමක් තියෙනවා. මෙතනදී නැතාර්ථය අදහස් සහිත වාක්‍යයන් නිර්මාණය කරන්නට ඕනේ අනිවාර්යයෙන්ම. ඉතින් මේ වගේ වාක්‍යයන් නිර්මාණය කරනවා වගේ මේවා ඔයාට කතා බහටත් ගොඩාක් ලේසියෙන්ම එකතු කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් එක ව්‍යාකරණයක් අරගෙන මේ විදිහේ වාක්‍ය කාණ්ඩ 15ක් වගේ ප්‍රමාණයක් එක සාකච්ඡා කරනකොට ඔයාට ඇත්තටම ඒ ව්‍යාකරණයේ හෝ ඒ වචනේ භාවිත කළ වාක්‍ය නිර්මාණීකරණ විදිහ පිළිබඳව අදහසක් ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔයා පුළුවන් තරම් උත්සාහවන්ත වෙන්නට ඕනේ මෙන්න මේ වගේ වචන හරහා ලබා දෙන වාක්‍ය තුළින් ඒ වචන භාවිත කරලා අලුත් වාක්‍යයක් නිර්මාණය කරන්නට හැකියාව ගොඩනගා ගන්න. එහෙනම් පුළුවන් තරම් මේ වචනය භාවිත කරමින් මේ ගොඩනගලා තියෙන වාක්‍ය වලින් කිහිපයක් ඔයාත් අරගෙන නිතර භාවිත කරන්න උත්සාහ කරන්න නිතර කතා බහ කරනකොට එකතු කරන්න උත්සාහ කරන්න. ඒ හරහා ඔයාට මේ ව්‍යාකරණය කතා බහට ඉතා හොඳින් භාවිත කිරීමේ හැකියාව අවස්ථාව ලැබෙනවා. ඉතින් එමනම් අද පාඩමේ හනාදෝ කියන ව්‍යාකරණය ගැන අපි කතා කරේ. තවත් දවසක මේ වගේම අලුත් පාඩමක් එක්ක හම්බ වෙමු. ඔබට සුබ දවසක් වේවා.